කියනවා නලින් බණ්ඩාර ගොඩ ගියේ දයාසිරි නිසායි කියලා. මොකද දෙන්න තියෙන උත්තරේ? මම ඇත්තටම ගොඩ ගියේ මට ඡන්ද දුන්න ඡන්දදායකයෝ නිසා. ඒත් මම පාර්ලිමේන්තුවේ යන්න දයාසිරි ජයසේකර මැතිතුමාගේ දේශපාලන තීන්දුව බලපෑවා. හැබැයි මම අර ඡන්දදායකයෝ එතෙන්ට ඡන්ද ටික දීලා පත් කරලා හිටියේ නැත්නම් මම නෙමෙයි පාර්ලිමේන්තුවේ යන්නේ. දයාසිරි මම හින්දා මට മന്ത്രി ධූරය දෙන්න ගියා නෙමෙයි. මම එතන හිටපෙන්න මට മന്ത്രി ධූරය ලැබුණා. මහායට දයාසිරි පාර්ලිමේන්තුවේ ඉන්න මම අද වයඹ මහාමති වෙන්න තිබුණා. හරි ඊළඟ ප්‍රශ්නය. මොකද මේ දේවකල්පන යනවා කියන කතාව මේ දවස්වල අද අපි ව්‍යාපාරිකයෝ විදිහට මම පටන් ගත්ත කෙනෙක්. මට ගයක් එකක් නෙමෙයි ගෙවල් දෙකක්ම තියෙනවා. ඊරෝන් සම්මතුමාටත් ගෙවල් දෙකක් හදනවා. එතුමාගේ සල්ලි වලින් නම් වෙන්න බෑ. එතුමා ව්‍යාපාරිකයෙක් නෙමෙයි. ඉතින් අපි අද ව්‍යාපාර කරලා අද දේශපාලනය කරන්නේ. දැන් අපි ආර්ථික වශයෙන් MSC අද රටේ සියලුම ව්‍යාපාරිකයෝ කඩාවැටීමක් තියෙනවා. එතකොට මේ කඩාවැටීමත් එක්ක ඒක සමස්ත රටේම තියෙන තත්ත්වයක්. ඉතින් මේ උගස් වෙන්න යනවා, සින්න වෙන්න යනවා කියන කතාව ඒක බොරුවක්. මොකද අපි ආර්ථික වශයෙන් යම් කිසි කඩාවැටීමක් වෙලා තියෙනවා. ඉතින් ඒක ඔය කොහෙන් හරි අහුලගෙන තමයි වීරවංශ මහත්මයා එතුමාට මට අහ ප්‍රශ්න වලට උත්තර දෙන්න බැරුව එතුමා මගේ ආර්ථික කඩාවැටීම ගැන කියන්නේ. මම හොරගම් කරපු සල්ලි නෙමෙයි, මම බොහොම සම්පූර්ණ සල්ලි. ඒවා ගැන එතුමාට තියෙන රුදාවක් නැහැ. ඒවා මම හම්බ කරපුවා නැති වුණත් මගේ ඒවා. මොකද ජනතාවගේ සල්ලිවත් හොරගම් කරපු සල්ලිවත් නෙමෙයි ඒවා. එතුමත් එක්ක මේ රජයේ ප්‍රබල ඇමතිවරයෙක් හම්බ වෙන්න ගියයි කියන කතාව. ඒක බොරුවක්. එතුමත් එක්ක නෙමෙයි. එතුමා කියන්නේ මම රජයේ ප්‍රබල ඇමතිවරයෙක් හම්බෙන්න ගියා කියලා. එහෙම නෙමෙයි ඔගේ ඇත්තටම මූලාරම්භය. දයාසිරි ජයසේකර මැතිතුමා ගිය අවුරුද්දේ අගෝස්තුවේ පාර්ලිමේන්තුවෙන් ඉල්ලා අස්වන දවසේ මට එතුමා ආරාධනා කරා මේ දවසේ උදේ එතුමාගේ ගෙදරට එන්න කියලා. මොකද එතුමාගේ ලොකු විශ්වාසයක් තිබුණා මමත් එතුමත් එක්ක එතුමා පිටිපස්සෙන් ආණ්ඩුවට යයි කියලා. ඉතින් ඒ නිසා ඒ වෙලාවේ මාව මේ එතුමාගේ ගනුදෙනුවට සම්බන්ධ කරගන්න එතුමා උත්සාහ කළා දෙන්නා. ඒ බව ආණ්ඩුවට පොරොන්දු දීලා තිබුණා. ඒ වෙලාවේ එතුමා කියලා දුන්නා මට හම්බ වෙන්න එන්න කියලා. එතකොට ඒ ප්‍රශ්නේ එතන උනේ. නමුත් ඒ වෙලාවේ මම ගියේ නෑ. ඒ අවුරුද්දකට කලින් වෙච්ච සිදුවීමක් තමයි දැන් ඔය මේ මට උත්තර දී ගන්න බැරුව විමල් වීරවංශ මහත්තයා ඇද බාලා දෙන්නේ. හරි. ආන්ඩ්‍රේ ඔෆර්ස් තියනවාද මට ඉතින් ඒ වෙලාවේ දයාසිරි ජයසේකර මහත්මයා කිව්වා එතුමත් එක්ක ආණ්ඩුවට යන්න එන්න කියලා. ඉතින් ඒ වෙලාවේ මම එතුමාට බොහොම පැහැදිලිව ගියා සිටියා මට ආණ්ඩුවට එන්න පුළුවන්කමක් නැහැ. මොකද මට සංජෝගයක් ජාතිපක්ෂය කියන එක. ඉතින් ඒ වෙලාවේ හැම ගනුදෙනුවක් මොකුත් එහෙම කතා කරෙත් නැහැ. එහෙම එතුමා මට එතුමත් එක්ක තියෙන මිත්‍රශීලීත්වයෙන් එතුමා ලොකු විශ්වාසයකින් හිටියා. එතුමත් එක්ක මං යයි කියලා. එච්චරයි වුණේ. ඒ සඳහා තමයි එතුමා මට ඒකට ප්‍රයත්නයක් දරුවේ මාව එක්කගෙන යන්නේ. ඉතින් ඊට පස්සේ අපි කිසිම මට කිසිම කෙනෙක් ආරාධනා කරෙත් නැහැ. ආරාධනා කරත් මම යන්නෙත් නැහැ. ආණ්ඩුවට ගිහිල්ලා දයාසිරි ජයසේකර මහමැති වෙලා ගොඩ ගියා කියන හිතෙන්නේ නැහැ. ඒක මන් දන්නේ නැහැ එතුමාට හිතෙනවද නම් කියලා. අපිට නම් හිතෙන්නේ නැහැ. මොකද එතුමා ජාතික දේශපාලනයේ දුර ගමනක් යන්න හිටපු කෙනෙක්. එතුමා අඩි ගණනාවක් පස්සට ගියා මේ වයඹ පළාත් සභාවේ මහමැති වීම හරහා එතුමාගේ දේශපාලන ගමනට ලොකු බලපෑමක් වුණා ඇත්තටම කියනවා. අද හිටියනම් එක්සත් ජාතිපක්ෂේ සමහරට මේ පොදු අපේක්ෂක වෙන්නත් දයාසිරි ජයසේකර මැතිතුමාට තිබුණා. අපි වෙලාව ගියා වයඹ පළාත් සභාව මැතිවරණයට එතුමාට එක්සත් ජාතිපක්ෂෙන් ඉල්ලන්න කියලා අර හරින් ප්‍රාන්දු මැතිතුමා වගේ. මම කිව්වා මමත් පාර්ලිමේන්තුවෙන් ඉල්ලා ඇස්සලා වයඹ පළාත් සභාවට එතුමත් සහයෝගයට එන්න කියලා. ඒ වගේ කරා නම් අද මේ විපක්ෂය මෙතන නෙවෙයි ඉන්නේ දයාසිරි ජයසේකරත් ඉන්නේ මේට වඩා ගොඩාක් ඉහළ තැනක. සමිතා බේරුණාද නැගතුමා කියනවා. මොකද අද ආණ්ඩුවට තියෙන ප්‍රධාන ප්‍රශ්නේ තමයි මේ UNP එකේ පොදු අපේක්ෂකයා කවුද කියන්නේ. ඒක අපිට වඩා ප්‍රශ්නයක් කරලා තියෙන ඒගොල්ලන්ට. මොකද එයාලගේ අපේක්ෂකයාට එක්ක වැඩ කරගෙන යනවා මිසක් අපේ පොදු අපේක්ෂකයා කවුද කියන එක එයාලට ප්‍රශ්නයක් වෙන්න බෑනේ. එයාලා එයාලගේ වැඩ කරන කරගෙන යනවා. මොකද අද වෙන විට තත්ත්වය බොහොම බරපතලයි. ආණ්ඩුව විශාල වශයෙන් කලබල වෙලා ඊයේ තමයි මේ නිවේදනය නිකුත් කරන්න තිබුණේ. තාමත් නිවේදනය නිකුත් වෙලා නැහැ. ඉතින් මේකට හේතුව එයාලාට පේනෙන නොඑක් චරිත
අතර ඉන්න සමහර චරිතවලට ආණ්ඩුව බයයි. ඔබතුමා හිතන විදිහට මේ පාරේ ජනාධිපතිවරණ ඔය කියපු දිනමක වානුවල තියෙයිද? මම හිතනවා දැන් කොහොමවත් ආණ්ඩුවට මේකෙන් ගැලවෙන්න බෑ. කාරණා දෙකක් තියෙනවා. එකක් පාප් වහන්සේගේ පැමිණීම. ඒක නිසා යම්කිසි දිනමක වානුවක් අතරතුර ඊට පෙර හෝ පසු කරන්න වෙනවා. ඊට අමතරව ප්‍රධාන ප්‍රශ්නය නැකත් කරුවන්ගේ ජ්‍යොතිෂ කරුවන්ගේ දිනමක වානුව. මේ සියලුම ගැළපීම් එක්ක ආණ්ඩුවට දවස් දෙක තුනක්වත් මේක පස්සට ගෙනියන්න බැරි තත්ත්වයක් උදා වෙලා තියෙනවා. එහෙනම් අද මේ ජනාධිපතිවරණයෙන් වැඩියෙන් අසරලා තියෙන ආණ්ඩුව. ඒක තමයි තාමත් පරක්කු කරමින් ඉන්නේ. මේක ප්‍රකාශයටපත් කිරීම සමාජයට මේක ඉතුරු අවුරුදු දෙකක් කල්ලායිද දන්නේ නැහැ. හරි දැන් එතකොට UNP පත් කරගන්න ඉන්න පොදු අපේක්ෂකයාට ජවිපේ සහයෝගය දෙන්නේ නැහැ කියලා ඒගොල්ලෝ ස්ථාවරයේ කියනවා. නමුත් දැන් මේක දැන් අද වෙන විට මේ වෙන විට තියෙන තත්ත්වය සම්පූර්ණ වෙනස්. අද වෙන විට සියලුම ජනතා විමුක්ති පෙරමුණ ඇතුළු සියලුම පක්ෂවලට එකඟ වෙන්න පුළුවන් අපේක්ෂකෙක් පිළිබඳව අද කතා කරගෙන යනවා. මම හිතන්නේ ඒක තමයි. ඇත්තටම කවුද පොදු අපේක්ෂකයා? ඒක මම හිතන්නේ අපේ ඉහළ නායක කාර්යකාරීන් විසින් ඉදිරියේදී ප්‍රකාශ කරලා අපි ඒක බලමු. තව 24ක් 72ක් යන්න කලින් ඒක ප්‍රකාශ වෙයි. එහෙම එළියට දාන්න සුපර් හීරෝ කෙනෙක් ඉන්නවද ඔබතුමාලට? අනිවාර්යෙන් ඉන්නවා. අනිවාර්යෙන් මේකට ඒ එදා අපි කියපු මම අනාවැකි පළ කරා ඊට කලිනුත් අපි කාටවත් හිතා ගන්න බැරි කොහොම ජනතාව අතර ඉන්න ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නම්බර 1 ශ්‍රී ලංකාකාරයන්ටත් UMP එකේ සියලු දෙනාටත් අනිත් සියලුම පක්ෂවල අයටත් එකග වෙන්න පුළුවන් මිස්ටර් ක්ලීන් කෙනෙක් අනිවාර්යයෙන්ම ඉදිරිපත් වෙනවා. කැමති නැද්ද කැබිනට් ඇතුළේ ධූරයක් එහෙම දාන්න? කැමති. තව ඒකට ගොඩාක් කල් තියෙනවා. මම තාම පාර්ලිමේන්තුවට වෙලා අවුරුද්දයි. ඔව්. මගේ තියෙන දීර්ඝ කාලීන සැලසුම. අවුරුදු 20ක් 25ක් විතර දේශපාලනය කරන්න බලාගෙන තමයි මම දේශපාලනය කරන්නේ. එහෙම ගියොත් ඕක හීනයක්ම වෙයිද? සමහරට රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ නායකත්වය යටතේ ලබන අවුරුද්දේ අපේ හදන ආණ්ඩුවේ කැබිනට් ඇමතිකමක් අපිට හම්බ වෙන්නේ නැහැ. නියෝජ්‍ය ඇමතිකමක් හම්බ වෙන්නේ නැහැ. අපි හදන්නේ කුඩා කැබිනට්ුවක් කුඩා නියෝජ්‍ය ඇමතිකම් ප්‍රමාණයක් තියෙන ආණ්ඩුවක්. අපිට තව ඇමතිකම් ගන්න කැබිනට් ඇමතිකම් ගන්න තව වයස තියෙනවා. හරි. දිනාන් නැමතුමා උපේක්ෂා සර්මාට දුන්න අධීක්ෂණ මන්ත්‍රී ධූරය. ඒ ගැන මොකද හිතන්නේ? ඒක ඇත්තටම අර මේ මොකද්ද බලල්ලුන් මොකද්ද බලලුනවා නෑ මොනවද ඒකට කියන්නේ මොකද්ද නරියට කුකුළු බාර දුන්නා වගේ වැඩක් කියලා තමයි කෙටියෙන්ම කියන්නේ. ඒතකොට කවුද කුකුල කවුද නරිය? ඒක ඉතින් ජනතාව තේරුම් ගන්න. හරි. එදා විමල් වීරවංශ මහත්මයාගේ ඔබතුමාගේ වාදයේ දුර ගිහිල්ලා 360 වගේ සිද්ධියක් වුණා නම් හරින් සහ දයාසිරි අමතුමා අතර වුණා වගේ කවුරු දිනයිද ඔබතුමාලා දෙන්නගේ? ඇත්තටම විමල් වීරවංශ කියන්නේ මේ පාර්ලිමේන්තුවේ මම පෞද්ගලිකව එතුමාගේ වැඩ පිළිවෙලට අකමැති වුණාට එතුමත් එක්ක කවුරුවත් හැප්පෙන්නේ නැහැ. එතුමාගේ කට එච්චර ප්‍රබලයි. ඒ අතින් මම සතුටු වෙනවා එතුමාව කලබලයටපත් කරන්න එතුමාව යම්කිසි තැතිගැන්මට ලක් වෙන විදියට එතුමාට අභියෝග කරන්න පුළුවන් කතිකෙක් විදියට එදා එතුමත් එක්ක සහ ඊට අවස්ථා කිහිපයකට පෙර එතුමාට අභියෝග කරපු පාර්ලිමේන්තුවේ ඉන්න දැනට ඉන්න ලාබාන පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා පාර්ලිමේන්තු ඉතිහාසය ඉදිරියට ගන්නකොට මොකද තාම පාර්ලිමේන්තුවේ අවුරුද්දයි. ඉතින් මම හිතන්නේ ඒක මම ලැබු විශාල ජයග්‍රහණයක්. මොකද අපි දන්නවා ජනතා මිත්‍රවරුන්වත් එතුමාගේ කතා කරන එතුමාගේ අමාත්‍යංශ වලට කතා කරන්න එන්නේ නැහැ. මොකද එතුමාගේ කට එච්චරම මේ හැකර කට. නමුත් ඒ හැකර කට ගැලපෙන කටක් මටත් තියෙනවා. හරි. හිතෙන්නේ නැද්ද මේ පක්ෂේ නායකත්වය වෙනස් වුණොත් හොඳයි කියලා? නෑ එහෙම අවශ්‍ය නෑ. මොකද අපේ එක්සත් ජාතික පක්ෂේ නායකයා තමයි කවුරු මොනවා කිව්වත් අපේ රටේ ඉන්න පිරිසුදුම නායකයා. අද අපිට ඕනලා තියෙන පිරිසුදු නායකයෙක්. අද රටේ වැඩිපුරම තියෙන හොරකම. ඉතින් හොරකම නැති නායකයෙක් තමයි එක්සත් ජාතික පක්ෂේ නායකයා. ඒක ශ්‍රී ලංකා නිදහස් පක්ෂේ ඇතුළු සමස්ත මුළු රටේ ඉන්න සියලුම ජනතාව පිළිගන්නවා රනිල් වික්‍රමසිංහ කියන්නේ හොරෙක් නෙමෙයි කියන එක. මිස්ටර් ක්ලීන් කියන එක
හරියට එතුමාට ගැළපෙනවා. ඒක දකුණු ආසියාවෙත් මේ ආසියානු කලාපෙත් ඉන්න බොහොම පිරිසුදුම නායකයෙක් විදිහට තමයි අපේ රටත් මුළු ලෝකෙත් පිළිගන්නේ. ඉතින් ඒක තමයි අපිට තියෙන අවාසනාව. ඒ වගේ නායකයෙකුට මේ රට අපිට යම්කිසි කාලයකට බාර දෙන්න බැරි වුණොත් මම හිතන්නේ ඒක අපේ රටේ අවාසනාව. නවීන් දිසානායකතුමා වියෙන් පිරෙනවා කියලා කියනවා. රට උඩ ඉන්න කියලා කියනවා. නවීන් දිසානායකතුමා විතරක් නෙමෙයි 20ක් 35ක් අතර ප්‍රමාණයක් ඉදිරියේදී අනිවාර්යෙන් සංජාති පක්ෂයත් එක්ක එකතු වෙනවා. නම් වශයෙන් එහෙම කියන්නේ. නම් වශයෙන් කියන එක තාම සාධාරණ නැහැ. මැතිවරණ ප්‍රකාශයට පත් කරලා පස්සේ මේ තාම කෙටි කාලයකින් මේ අය විපක්ෂයේ ආණ්ඩුවට විරෝධීව මහින්ද රාජපක්ෂ ඒකාධිපත්‍යයට විරුද්ධව එතුමාලගේ හඬ අවදි කරනවා. එහෙම එක්දී ඔබතුමාලා පැත්තට ඒ වගේ පිරිසක් අනිත් පැත්තට ගිහින් ඉඳීද? නැහැ. ඉතින් දැන් කාලයක් ඉඳන් කියනවනේ යනවා කියන්නේ. ඉතින් ඒක මම හිතන්නේ එතුමාලා උත්සාහ කරනවා. අපි දන්නවා ලොකු අපි දැක්ක ඊටස පළාත් සභා මන්ත්‍රී දුන්නෙක් ගත්තා මේ ජනරල් ෆොන්සේකා මැතිතුමාගේ පක්ෂය ලක්ෂ 500 ගාන දීලා. ඉතින් එතුමාලත් ලොකු ඔෆර්ස් ඉස්සරහට දෙයි අපේ මන්ත්‍රීවරු. දැන් ඉන්න මන්ත්‍රීවරු නම් මේක දැන් අර බේරිලා ඉන්නේ හොඳම එක්සත් ජාතික පාක්ෂික වලින් තමයි එක්තුරුලා ඉන්නේ. මැතිවරණයකට දින 39කට කලින් තමයි මම දේශපාලනයට පිවිසීම සහ සියලු දේවල් සිදු වුණේ. ඉතින් ඒ වගේ කෙටි කාලයකින් මම මේ ජයග්‍රහණය කරන තැනට ගත්තේ මගේ තියෙන හැකියාවන් නිසා. යම්කිසි වෙනස් විදියකට දකින්න කෙනෙක් වෙනස් වැඩ කරන කෙනෙක්. ඉතින් අයවැයේදී මට ඕනකම දුන්නා මේ ජනතාවට මේක මෙහි බොහොම පුස් අයවැයක් මේක මේ මිනිස්සුන්ට කැරක්ටරයක් කියන්නේ අපි ඒක බොරු පොරොන්දුවක් වගේ නිකන් මේ දෙන මේ ලණුවක් වගේ මේකට කැරක්ටර් කියන්නේ ඒක නේ අපි කියන්නේ කැරක්ටර දෙනවා කියන්නේ බොරු පොරොන්දු දෙනවා. ඉතින් ඒක මේ බොහොම උපහාසයෙන් සහ ජනතාවට ඇඟට දැනෙන විදිහට ඉදිරිපත් කරන්න තමයි මට හිතුණා මේක මේ කැරක්ටර දෙක තුනක් ගිහිල්ලා පාර්ලිමේන්තුවට එනොත් මේක පැය ගණන් කතා කරනකොට වඩා මිනිස්සුන්ට මේක මේ අයවැය මොකක්ද කියන එක තේරෙයි කියලා. ශාන්තිකාරකාට විශේෂ කැමැත්තක් දක්වනවා කියලා කියන්නේ. ඒ කවුද ඒ කිව්වේ? ඒක නම් බොරුවක්. ශාන්තිකාරකාගේ ශිල්පිනියක්. නෑ මම කලාකරුවෝ ඉතින් ගොඩක් අයට මම කැමති කලාකරුවෝ. අතන මම කලාවනේ වැඩි මේව එකක් නෑ. නමුත් කලාකරුවෝ කීප දෙනෙක් අපි දන්න කියන්නේ අපි දස්කම් දන්න අය ඉන්නවා. ඒකට අමතරව ඉතින් එහෙම විශේෂ මේව එකක් නෑ. ඉතින් මොකද අපිට අපි කලාකරුවෝ නෙමෙයි අපි දේශපාලනඥයෝ. ආණ්ඩුව තුළ රජයේ ඉන්න ඇමතිවරු අතර ගරු කරන අනුකරණය කරන්න කැමති චරිත ඉන්නවද වර්තමානයේ? වර්තමානයේ ඇත්තටම පාර්ලිමේන්තුවේ ඉන්න අයගෙන් විපක්ෂයේ විදියට දකිනකොට අපි දිනේෂ් ගුණවර්ධන මැතිතුමා ඊළඟට සුසිල් ප්‍රේමජයන්ත මැතිතුමා වගේ අය ඒ වගේම ඉන්නවා ඒකට කම්පි කරනව කමතුමා වගේ විපක්ෂයේ ඉන්න අය අපි බොහොම ගරු කරනවා. ඒ වගේම අනුර කුමාර දිසානායක මහත්මයා පාර්ලිමේන්තුවේ බොහොම දක්ෂ විදිහට වැඩ කරනවා. ඉතින් ඒ විපක්ෂයේ ඉන්න අය අපේ ආණ්ඩු පක්ෂයේ ඉන්න අය එක්සත් ජාතික පක්ෂයේ විදිහට ගොඩක් මම හිතන්නේ අපේ හර්ෂද ශීලා මන්ත්‍රීතුමා ඒ වගේම අජිත් පීපෙරලා රාණි වික්‍රම එලා මොනික කටේ ඔව් අනිත් පැත්තේ අකමැතිම කාටද කියන්නේ? අකමැතිව නම් උතන ඉන්නවා. කතාවක්වත් කරන්න මේ අවස්ථාවක් දෙන්නේ නැති බොරුවට කෑ ගන්න ලලිත් දිසානායක මහත්තයා අපේ අස්වර් මහත්තයා ඔයගේ කීපෙනෙක් ඉන්නවා. හරි. අන්තිම ප්‍රශ්නේ. ඉන්නේ නැගිටලා බලනකොට ඇහැරලා බලද්දී මොනින් සිලබවලවත් වෙලා. මොනින් සිලබවලවත් තුමා හොඳ කෙනෙක් නේ. දැන් දැක්කනේ ඊපෙරේද තුමා හොඳ වැඩ දැන් කරන්නේ ඉස්තරවමින් සිල්ලා මැතිතුමා නෙවෙයි දැන්. ඉතින් හොඳයි. කැමති. දැන් මොමින් සිල්ලා මැතිතුමාට කැමතියි. විස්තර කියන්න කැමති නැහැ. හරි. ප්‍රශ්න ඉවරයි. ඉවරයි.